අයිබෝවන් දිනපතා විකාශනය වන ලංකාවේ ප්‍රථම සහ එකම බෞද්ධ ප්‍රවෘත්ති විකාශයෙන් අද ඔබ හමු වන මම ප්‍රසාද් සඳුන් ජීවන්ත ප්‍රථමයෙන් දකිමු ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල රුවන්පුර ශ්‍රී ඥානানন্দාරාම විහාරස්ථ අභිනව චෛත්‍යයේ ධාතු නිධාන උත්සවයත් කොතපැළඳවි මහා නිරාවරණයත් සුබ මොහොතින් कोविड वायरस से नवतत श्रीलंका वट रतुवेलियाग कुस्कुड सिरी निकेतना रामी दी पिलिगत अभिनव उपसंपदा लाभी स्वामिन बांसे लादेनव मिडिसुनगे सत्व करुणावत एतिनियकगे दारक सेनेहसत उतुरागी अवस्थावक ताइलांतेन महानूर हरिस्पत्व रुवनपुर श्री ज्ञानानंदाराम विहारस्थाने अभिनवेन्निधि कल चैत्येहि निधन वस्तु तेंपत्किरीमे पुण्योत्सवे पसुगियदा सिदु केरुणा अभिनव चैत्ये कोत्वांसे पेलंदवीम सह निरावरणे किरीमद मेदिन सिदु केरुणे पिंकमट समगामी वाई रुवनपुर श्री ज्ञानानंदाराम विहाराधिपति तिन्नपज्जुल श्री सुदर्शन रामाधिपति पूज्यपाद अबन्वेल्ले दीपानंद नाहिमियन अनुशासनयेन पिंकम पेवदुणा ඒ අනුව ප්‍රථමයෙන් වැඩම කළ සංගරත්නේ මූලිකත්වයෙන් අභිනව චෛත්‍ය තුල ධාතුන් වහන්සේලා තැන්පත් කළා. මහින්ද දාස ආදරණීය පියාණන් වහන්සේගේ ඒ උදාර සංකල්පය මත ඔහුගේ මූලිකත්ව මේ ආකාරයෙන් මේ ඥානানন্দාරාම විහාර ස්ථානයේ වෙත මේ උත්සව බෝධි පූජාවක් කරන. ඉතින් මේ ගමේ පන්සලේ දාතුන් වහන්සේලා තැන්පත් කිරීමට අනුතරව මෙස් සඳහා වැඩම කළ මොරන්කන්ද ශ්‍රී ඥානාලෝක බෞද්ධ මධ්‍යස්ථානාධිපති උඩරට අමරපුර නිකායේ ශාසන ජෝතිකා සංඝ සභාවේ අනුනායක පූජ්‍යපාද හිඟුල්වල ඥානানন্দ නාහිමියන් ඇතුළු සංඝරත්නයේ මූලිකත්වයෙන් මෙහිදී ආගමික වතාවත්ද සිදු කළා. නනතරුවයි අභිනව චෛත්‍යයේ කොත්වහන්සේ පැලඳවීම සිදු කළේ. අතිපතේ ලලිත ආනන්ද කොත්වහන්සේ නිරවරණය කිරීම ඉන්නතරුව සිදු කෙරුණේ පින්කමට සමගාමීවයි. මෙම අභිනව චෛත්‍ය ඉදිකිරීම සඳහා මූල්‍ය දායකත්වය ලබා දී තිබෙන්නේ විහාරස්ථ දායක පිරිස විසින්. COVID-19 වෛරස් ව්‍යාප්තිය ශ්‍රී ලංකාව තුල සීක්‍රෙන් ව්‍යාප්ත වීමේ අවධානමක් පවතින බව සෞඛ්‍ය බලධාරීන් පවසනවා. එබැවින් වෛරස් ව්‍යාප්තිය අවම කර ගැනීම සඳහා මෙරට ජනතාව පෙර අනුගමනය කළ සෞඛ්‍ය පුරුදු දැඩිව ක්‍රියාත්මක කළ යුතු බවයි වෛද්‍යවරුන් වැඩිදුරටත් පෙන්වා දුන්නේ. ලෝකයේ පුරාම විවිධ රටවල COVID-19 වෛරස් ව්‍යාප්තිය උත්සන්න වෙමින් පවතින පසුබිමක රෝගීන් අඩු මට්ටමේ පැවති රටවල්වලද මෙවැනි විට වෛරස් ව්‍යාප්තිය ඉහළ ගොස් ඇති බව සෞඛ්‍ය අංශ පෙන්වා දෙනවා. මෙම තත්ත්වය මෙරට තුළද ඇතිවීමේ අවධානමක් පවතින බැවින් මෙරට ජනතාව සෞඛ්‍ය පුරුදු නිසිලස අනුගමනය කිරීමත් එන්නත් මාත්‍රාවන් නිසිලස ලබා ගත යුතු බවත් නියෝජ්‍ය සෞඛ්‍ය අධ්‍යක්ෂ විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා සඳහන් කළා.
ලෝකේ පුරාම සාමාන්‍යයෙන් අපි වෙනදා දුටුවා වගේම විවිධ රටවලින් මේ රෝගය උත්සන්න වීම දකින්නවා සමහර වෙලාවට සමහර උත්සන්න වූ රටවල්වල මේ වෙනකොට ඒක අඩු වෙලා තියෙනවා සමහර ඒවා තවදුරටත් වැඩි වෙමින් පවතිනවා ඒ වගේම මේ දක්වා ඉතාමත් අඩු රෝගීන් සංඛ්‍යාවක් වාර්තා වුණු රටවලිනුත් සමහර වෙලාවට සාපේක්ෂව වැඩි රෝගීන් සංඛ්‍යාවක් වාර්තා වෙනවා මේ තත්ත්වය නිසා ලංකාවෙත් එවැනි තත්ත්වයක් උද්ගත වෙන්න ඉඩ තිබෙන නිසා තමා අපි මේ අවස්ථාවේ විශේෂයෙන්ම අද වෙනකොට වාර්තා වෙන රෝගීන් සංඛ්‍යාව 100 ඉක්මවලා නොතිබුණාට මේක තවදුරටත් වැඩි වෙන එක වළක්වා ගන්න නම් අපි උපරිමයෙන් ආරක්ෂිත විධිවිධාන ලබා ගැනීම වැදගත් වෙනවා විශේෂයෙන්ම අවුරුදු 60ට වැඩි අය ඒ වගේම නිදන්ගත රෝගවලින් පෙළෙන අය තම නියමිත එන්නත ලබා ගැනීමෙන් යම් ආකාරයකට රෝගී තත්ත්වයට පත් උනත් රෝගයේ බරපතල වෙන්න නොදී ආරක්ෂා වීමට හැකියාව එමගින් ලබා ගන්න පුළුවන්. එසේම සෞඛ්‍ය අමාත්‍යාංශයේ COVID-19 හා ඖෂධ ප්‍රදානයන් පිළිබඳ ප්‍රධාන සම්බන්ධීකාරක වෛද්‍ය අන්ව හම්දානි මහතා සඳහන් කළේ ඔමික්‍රෝන් අනු ප්‍රභේදයක් ශ්‍රී ලංකාව තුල පවතින අතර එම වෛරස් ප්‍රභේදය ශීඝ්‍රයෙන් ව්‍යාප්ත වන බවයි. මම හිතන්නේ ඔමික්‍රෝන් වල අනු ප්‍රභේදයක් හැටියට තමයි මේ අවස්ථාවේ අඳුරන්නේ. මේක ඔමික්‍රෝන් හැම වෙලෙම ශීඝ්‍ර ව්‍යාප්තයක් දරන ප්‍රභේදයක්. එමෙන්ම ඒකේ ඒකට ගොදුරු වෙන කට්ටියගේ සංකූලතාවයන් අපි ඔමික්‍රෝන් ප්‍රභේදයේ තුන්වෙනි අවස්ථාවේ හා ඊට පසු ආපු අවස්ථාවවලදී අපි දැක්කේ බොහොම අඩුයි කියන එක. නමුත් අපි ඒකට සීමා විය යුතු නැත. මොකද හැම වෙලෙම අපි මතක තියාගන්න ඕන කාරණාවක් තාමත් ලංකාවේ 60ට වැඩි පුද්ගලයන්ගෙන් මිලියනයකට අධික පුද්ගලයන් තාම ඔවුන්ගේ දෙවන හෝ තෙවන එන්නත් මාත්‍රාව ලබාගෙන නැත. ඉතින් ඒ කොටස තමයි හැමදාම මේ සංකූලතාවයන් වලට නැත්නම් අනපේක්ෂිත අවස්ථා වලට ගොදුරු වෙන්නේ ඒ 60ට වැඩි නිදන්ගත රෝග තියෙන පුද්ගලයන්. ඒකෙන්ද අපි හැම වෙලෙම උත්සුක වෙන්න ඕනේ ඒ පුද්ගලයන්ට එන්නත ලබා දීම පිළිබඳව හා ඒ පුද්ගලයන් උනන්දු කරන්න ඕනේ ඔබේ නිවසේ ඉන්න පුළුවන් ඔබගේ පියා වෙන්න පුළුවන් නැත්තම් ඔබගේ මාමා කෙනෙක් වෙන්න පුළුවන් නැත්තම් ඔබගේ ඥාතියෙක් වෙන්න පුළුවන් ඕනෑම කෙනෙකුට 60ට වැඩි සංකූලතාවයන් තියෙනවා නම් අනිවාර්යෙන් එන්නත්කරණය කරා යන්න මොකද එන්න සක්‍රීය එන්නත් අපි ගාව තියෙනවා සක්‍රීය එන්නත් නිෂ්පාදකයා වන ෆයිසර් ආයතනය හා ලෝක සෞඛ්‍ය සංවිධානය මගින් අනුමත කරන ලද සක්‍රීය එන්නත් අපි ගාව තියෙන හින්දා ඒක එන්නත ලබා ගන්න උත්සුක වෙන්න කියන එක කියනවා කොස්කොඩ සිරි නිකේතනාරාම විහාරවාසී පූජ්‍යපාද කොබිතුඩුවේ සුදාර හිමියන් සහ රිල්හෙනේ සුදීර හිමියන් උපසම්පද අධිශීලයට අභිනවයෙන් පිවිස තිබෙනවා. උන්වහන්සේලා දෙනම විහාරස්ථානයට වැඩම කරවීම හා පිළිගැනීමේ උත්සවයක් පසුගියදා පැවැත්ුණා. කොස්කොඩ සිරි නිකේතනාරාම විහාරස්ථානයේ වෙත අභිනවයෙන් උපසම්පද අධිශීලයට පත් වූ හිමවරුන් දෙනම වැඩම කරපුවේ අලංකාර පෙරහරකින්. සිරි සද්ධම වංශ නිකායේ 2022 වාර්ෂික උපසම්පදා විනය කර්ම පුණ්‍යෝත්සවයේදී මෙම ස්වාමින් වහන්සේලා දෙනම අවිනවයෙන් උපසම්පදා අධිශීලයට පිවිස තිබෙනවා. ඊට සමගාමීවයි පිළිගැනීමේ උත්සවයේ මෙලෙස පැවැත්වුණේ. ස්වාමින් වහන්සේලා දෙනම විහාරස්ථානයට වැඩම කරවීමෙන් අනතුරුව එෙහිදී ආගමික වතාවත් සිදු කළා. ගල්දිස්සාවේ ප්‍රධාන සංඝනායක පූජ්‍යපාද අහුංගල්ලේ සීවක නාහිමියන් ගරු ශාසුණයෙන් විහාරස්ථ දායක සභාවයි පින්කම සංවිධානය කර තිබුණේ. මෙරට විද්‍යුත් ධර්ම සංනිවේදනයේ මහා යතිවරයන් වහන්සේ වූ බෞද්ධ හා මාධ්‍ය ජාලයේ නිර්මාතෘ අපවත් වේවදාල පූජනීය දරණාගම කුසලදම්ම පුණ්‍යවන්ත නායක ස්වාමින් වහන්සේගේ 59 වන ජන්මදින ගුණානුස්මරණය එළඹෙන 30 වන දිනට යෙදී තිබෙනවා. එවිනෙවෙන් වූ වැඩසටහන මාතර වෙහෙරහේන පූර්වාරාම රජමහා විහාරස්ථානයේදී දිනේ පුරා පැවැත්වීමට නියමිතයි. ඇසෙන දහම් පදයක් ගානේ සාදු නද නැගෙන්නේද එපමණකින් හිමියනි ඔබේ නාමයද සිහියට නැගේ. බෞද්ධ හා මාධ්‍ය ජාලය ඔස්සේ එතරම්ෙන්ම මෙතර ජන හදවත්හි දහම් පිපාසය සංසිඳුවීම පිණිස පූජනීය දරණාගම කුසලදම්ම නායක ස්වාමීන් වහන්සේ සිදු කළ සේවය අතිමහත්.
නායක ස්වාමින්ද්‍රයන් වහන්සේගේ 59 වන ජන්මදින ගුණානුස්මරණ වැඩසටහන එළඹෙන 30වනදා පැවැත්වෙන්නේ ශ්‍රී සම්බෝධි මහා විහාරාධිපති බෞද්ධ මාත්‍ය ජාලේකරු සභාපති පූජනීය බොරලන්දේ වජිරඥාන නායක ස්වාමින්ද්‍රයන් වහන්සේගේ අනුශාසනෙන් එදිනට පූජනීය සංඝරත්නයේ විශේෂහි සංඝගත දක්ෂිනාවක් පැවැත්වීමට නියමිතයි. එසේම සිසු දරුදරියන් උදෙසා අධ්‍යාපන උපකරණ පරිත්‍යාගය ගර්භණී මව්වරුන් සඳහා අත්‍යවශ්‍ය උපකරණ පරිත්‍යාගය ආබාධිත පුද්ගලයන් උදෙසා රෝද පුටු කිහිලිකරු සහ අත්වාරු පරිත්‍යාගය මෙන්ම සිප්නන දායාද ව්‍යාප්ති යටතේ සිසු දරුදරියන්ට ටැබ් යන්ත්‍ර පරිත්‍යාග කරමින් මහා ජන සත්කාරයක් ක්‍රියාත්මක කිරීමට සැලසුම් කර තිබෙනවා. එසේම සන්ධ්‍යාවේ මහා ඖෂධ පූජාවක්ද පැවැත්වීමට නියමිතයි. පූජනීය දරණාගම කුසල ධම්ම පුණ්‍යවන්ත නාසමිඳුන්ගේ මාහැඟි මෙහෙවරෙන් දහම් මගගත් ඔබට ඒ සමගින් එක්වන ලෙස බෞද්ධ ආමාත්‍ය ජාලය මෙලෙස ආරාධනා කරනවා. පුණ්‍යෝත්සවය පිළිබඳ වැඩි විස්තර සඳහා අමතන්න බෞද්ධ ආමාත්‍ය ජාලයේ පරිපාලන සහ මූල්‍ය අධ්‍යක්ෂ මහේෂ්ද අල්විස් මහතා 0777779609 පින්කමට සම්බන්ධ වන ඔබගේ මූල්‍ය පරිත්‍යාගයන් බෞද්ධ හා පුණ්‍යාධාර අරමුදල නමින් නැති සම්පත් බැංකුව ග්‍රෙගරි පාර ශාඛාව 02-70-63-195 ලංකා බැංකුව ටොරින්ටන් ශාඛාව 04-810-21-968 මහජන බැංකුව නගර මධ්‍ය ශාඛාව 176-13-46-69 යන බැංකු ගිණුම් වෙත බැර කළ හැකි. ඔබ වහන්සේගේ පිහිට අවැසි කාලයක ඔබ වහන්සේ සිහි කොට පතන්නම්. ඔබ වහන්සේට උතුම් බුදු බවම ලැබේවා. ඓතිහාසික දීගවපී මහා සැරදුන්ගේ ඉදිකිරීම කටයුතු මේ දිනවල අඛණ්ඩව සිදු කෙරෙනවා. අඩි 50ක් පමණ උසට ත්‍රිත්වයේ ඉදිකිරීම කටයුතු මෙවන විට සිදු කර තිබෙන බවයි ඓතිහාසික දීගවපී රජ මහා විහාරාධිපති පූජ්‍යපාද මහෝය සෝබිත නාහිමියන් සඳහන් කළේ. බෞද්ධ මාධ්‍යාලයේ සම්බන්ධීකරණයෙන් දිගවපේ මහා සැරදුන්ගේ ඉදිකිරීම කටයුතු මෙවන විටත් අඛණ්ඩව සිදු කෙරෙනවා. සැයේ අඩි 45ක පමණ උසට මෙවන විට ඉදිකිරීම කටයුතු සිදු කර ඇත්තේ ශ්‍රී ලංකා යුද හමුදාවේ සහ සිවිල් ආරක්ෂක බලකායේ වීරතර රණවිරුවන්ගේ ශ්‍රමදායක අද්වේන්. එමෙන්ම චෛත්‍යයේ ඉදිකිරීම කටයුතු කඩිනමින් අවසන් කිරීමටද අපේක්ෂා කරන බවයි දිගවපේ රජ මහා විහාරාධිපති පූජ්‍යපාද මහෝය සෝබිත නාහිමියන් අප සමග සඳහන් කළේ. ත්‍රිවිධ හමුදාවේ ශ්‍රමදායකත්වයෙන් සිවිල් ආරක්ෂක බලකායේ ශ්‍රමදායකත්වයෙන් මා විශාල සංවර්ධන ව්‍යාපෘතියක් වශයෙන් දීගවාපි චෛත්‍ය රාජානන් වහන්සේගේ ප්‍රතිනිර්මාණය කිරීමේ කටයුතු ඒ වගේම අවශේෂ ඉදිකිරීම කටයුතු ආරම්භ කරලා පවත්වාගෙන යනු ලබනවා. ඉතින් මේ කාලය ඉතාම අපහසු කාලයක්, අමාරු කාලයක්, දුෂ්කර කාලයක්. විශේෂයෙන්ම බෞද්ධ මාධ්‍ය ජාලයේ ගරු සභාපති බොරලන්දේ වජිරඥාන නායක මාහිම්පාණන් වහන්සේ ඇතුළු බෞද්ධ මාධ්‍ය ජාලයේ සුවිශේෂී දායකත්වයෙන් යුක්තව තව වසර දෙකක් වගේ කාලයක් තුළ වැඩ නිම කිරීමේ අපේක්ෂාවෙන් මේ දීගවාපි චෛත්‍ය රාජානන් වහන්සේගේ ඉදිකිරීම කටයුතු සිදු කරගෙන යනු ලබන්නේ. මේ දිනවල තිබෙන අර්බුදකාරී වටපිටාව නිසා චෛත්‍ය රාජානන් වහන්සේගේ කටයුතු වෙනුවෙන් ගැටලු දුෂ්කරතා මතුවලා තියෙනවා. විශේෂයෙන්ම බෞද්ධ ජනතාවට පැමිණීමේ දුෂ්කරතාවයන් මතුවලා තිබෙනවා. ශ්‍රමදායකත්වයේ දැක්වීමේදී ඒ පැමිණීමේ දුෂ්කරතාවයන් මතුවලා තිබෙනවා. ඒ නිසා විශේෂයෙන්ම අපි ලෝකවාසී බෞද්ධ ජනතාවගෙන් ඉල්ලීමක් කරනවා මේ චෛත්‍ය රාජානන් වහන්සේගේ ප්‍රතිනිර්මාණ කිරීමේ කටයුතු සඳහා
ඔබගේ සුවිශේෂී දායකත්වයේ ලබා දෙන ලෙස අපි මේ වෙලාවේදී ඉල්ලීමක් සිදු කරනු ලබනවා විශේෂයෙන්ම මේ තිබෙන අර්බුදකාරී වටපිටාව මේ චෛත්‍ය රාජානන් වහන්සේ ඉදිකිරීමත් සමගම දුරු වෙලා යයි කියන බලාපොරොත්තු අපි හැම දිනාටම තිබෙනවා මේ නිසා ඊටාම ඉක්මනින්ම මේ කටයුතු සාර්ථකව සිදු කරගෙන යන්නට දෙස් විදෙස් බෞද්ධ ඔබ හැම දිනාටම මේ චෛත්‍ය රාජානන් වහන්සේ වෙනුවෙන් ඔබගේ ආධාර උපකාරයේ පරිත්‍යාග කරන ලෙස අපි තාම කාරුණිකව මේ වෙලාවේදී ඉල්ලා සිටිනවා විදේශීය සිටින අපේ බෞද්ධ මහ ජනතාවට ඔබට මේ ශ්‍රී ලංකා ද්වීපයේ වෙනුවෙන් මේ දීර්ඝවාපි චෛත්‍ය රාජානන් වහන්සේ වෙනුවෙන් සුවිශේෂී වූ වැඩසටහනක් ක්‍රියාත්මක කරන්නට පුළුවන්කමක් තිබෙනවා ආරක්ෂක අමාත්‍යාංශයේ මෙහෙවීමෙන් නැගෙනහිර පුරාවස්තු ආරක්ෂා කර ගැනීමේ ජනාධිපති කාර්ය සාධක බලකායේ මෙහෙවීමෙන් එවැගේම බෞද්ධ මාධ්‍ය ජාලයේ මූලිකත්වයෙන් අපේ ගිණුමක් ආරම්භ කරලා තිබෙනවා දීර්ඝවාපි අරුණ කියන නමින් මේ ගිණුමට ඔබගේ විදේශ ආධාර මුදල් පරිත්‍යාග කරන්නට පුළුවන්කමක් තිබෙනවා ඔබට තව තොරතුරු දැන ගැනීම සඳහා බෞද්ධ මාධ්‍ය ජාලයේ තුලින් මේ පිළිබඳව තව තවත් විස්තර දැනගැනීමේ හැකියාව තිබෙනවා ඔබ එවන විදේශීය මුදල් මේ ශ්‍රී ලංකා ද්වීපයේ ආර්ථිකය නංවන්නට මෙන්ම මේ දීර්ඝවාපි චෛත්‍ය රාජානන් වහන්සේගේ ඉදිරි වැඩ කටයුතු සාර්ථකව සිදු කර ගන්නටත් හැකියාව ලැබෙනවා ඒ නිසා ඒ උතුම් සත්කාරය වෙනුවෙන් විශේෂයෙන්ම අපි විදේශීයව සිටින අපේ බෞද්ධ මහ ජනතාවට ආරාධනා කර සිටිනවා මේ සඳහා මේ සත්කාරය සඳහා දායක වෙන ලෙසට සරතුන් වන්දනාවට මේ කාලයයි තායිලන්තයේ මිනිසුන්ගේ සත්ව කරුණාව සහ ඇතින්නියකගේ දරු සෙනෙහස උතුරාගේ අවස්ථාවක් විදෙස් මාධ්‍ය වාර්තා කරනවා. ඒ පිළිබඳව දකිමු අද විදෙස් පුවත් තුළින්. මිනිසුන් වගේම සතුන්ද තම දරුවන්ට කොතරම් ආදරය කරනවද කියලා මේ රූපරාමු දකිද්දී ඔබට දැනේවි. මේ ඇතින්න මේ වලට වැටිලා හිර වෙලයි ඉන්නේ. ඇතින්න මේ වලට වැටිලා තියෙන්නේ මේ වලේ ඉන්න ඇත් පැටියව බේරගන්න උත්සාහ කරද්දී. මේ සිදුවීම වෙලා තියෙන්නේ තායිලන්තයේ. මේ අනුතර දැකපු මිනිසුන් කිහිප දෙනෙක් මේ ඇතින්නව මේ වලින් ගොඩට ගන්න උත්සාහ කරනවා. එහෙත් ඇදහැලෙන වර්ෂාව සහ ඇතින්නට ඇති අධික වෙහෙස නිසා ඒ තරම් පහසු වෙන්නේ නැහැ. කෙසේ වෙතත් අවසානයේ මේ මිනිසුන්ගේ උත්සාහය නිසාම මේ ඇතින්න ගොඩට ගන්න ඔවුන්ට හැකිවනවා. එහෙත් ගොඩට ගත්ත මේ ඇතින්නට තවදුරටත් ජීවත් වෙන්න පුළුවන් වෙයි කියලා ගොඩක් දෙනාට හිතුවේ නැහැ. එහෙත් මෙතන ඉන්න හිතේ ආදරේ පිරුණු හිත් හය මිනිස්සු තමන්ගේ උත්සාහය අත්හරින්න සූදානම් වුණේ නැහැ. වලට වැටුණු අලිපැටිය අම්ම ළඟට අමාරුවෙන් වලින් ගොඩ වෙලා එනවා. ඒත් එක්කම මරණයේ දොර ළඟට ගිය මේ ඇතින්න නැගිටිනවා. මේ වෙනුවෙන් උත්සාහ කරපු මිනිස්සුන්ට කොතරම් සතුටු වැද්ද. අවසානයේ මේ ඇතින්න තමුන්ගේ පැටියත් එක්ක කැලෑවට ගියා. එත් සමගින් අදට නියමිත සුසන්දේශය ප්‍රවෘත්ති විකාශයේ මෙතකින් නිමාවට පත්වෙනවා. YouTube සහ සුසන්දේශය Facebook පිටු ඔස්සේ දිනපතා විකාශනය වන ලංකාවේ ප්‍රථම සහ එකම බෞද්ධ ප්‍රවෘත්ති විකාශයත් සමගින් ඔබට දිනපතා එක්විය හැකියි. ඔබ සැමට සුවදායී රාත්‍රියක්. සම්මා සම්බුදු සරණයි.